අද අපි බලාපොරොත්තු වෙන්නේ කරන්න කොහොමද චීන භාෂාවෙන් දින සති මාස අවුරුදු කතා කරන්නේ කියලා. ඒ වගේම සතිය දින 7 කොහොමද කියන්නේ මාසේ මාස 12 කොහොමද චීන භාෂාවෙන් කියන්නේ කියලා තමයි අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. 那师傅，今天我们来学习什么呢？今天我们要学习年、月、日和星期。年කිව්වේ අවුරුදු හොඳට මතක තියාගන්න.月කියලා සඳහන් කරේ මාස, ऋ කියන්නේ දිනය. අපි කියන්නේ කීවෙනිද දැක්ක දිනය. ඊට පස්සේ සිංචි කියන්නේ සතිය දවස් වලට කියන්නේ කොහොමද කියලා. මොකද චීන භාෂාවෙන් කියන තමයි නියන් යුේ ර් සිංචි කියලා තමයි ඒ භාෂාවෙන් මුලින්ම කියන්නේ. ඒ නිසා තමයි අපි ඒ විදිහට අනුපිළිවෙලට ලියලා තියෙන්නේ. 那首先我们学习星期。好的。星期，这个星期一到星期日，然后就是星期一、星期二、星期三、星期四、星期五、星期六、星期日、星期天。 මෙතන ගෝ ර් කියලා කියන්නේ අපිට කියන්න පුළුවන් සිංචි ර් කියලා. එහෙම නැත්නම් ඒ වගේම කියන්න පුළුවන් සිංචි තියන් කියලා කියන්න පුළුවන්. බලන්න මේ සිංචි කියන වචනෙට මේ ඊදමම කියන්නේ සඳුදා. ඒ වගේම සිංචි කියන්නේ අඟහරුවාදා. සිංචි සන් කියන්නේ බදාදා. සිංචි සු කියන්නේ බ්‍රහස්පතින්දා. සිංචි ඌ කියන්නේ සිකුරාදා. සිංචි ලියෝ සෙනසුරාදා. හැබැයි සිංචි චී කියලා කියන්නේ නෑ ඉරිදට. ඉරිදට අපි වෙන වචනයක් දෙනවා. සිංචි ර් කියලා කියන්න පුළුවන්. ඒ වගේම සිංචි තියන් කියලා කියන්න පුළුවන්. 那接下来呢？接下来我们学日。日呢，在中国我们也可以说号。对。对。是。然后我们会说一日。二日。要不要写一下？也可以。可以吗？好的。但是我们也可以用阿拉伯数字，就是一。 ඒ කිව්වේ කලාව සුසර කියලා කිව්වේ අපිට මේ සතියේ ලියන්නේ අනිවාර්යෙන් අපි චීන භාෂාවේ අපි තමයි යොදන්න වෙන්නේ සතිය දින කියන්නේ. සිංචි අර කියලා කියනකොට මේක ලියන්නේ. නමුත් මේ අපි මේ ර් සහ හව් කියලා කියන්නේ අපි කියන පස්වෙනිදා, හයවෙනිදා, එහෙම නැත්නම් පළවෙනිදා. මට ගෙදර යන්න ඕන පළවෙනිදා. කිව්වොත් අපි පළවෙනිද දෙවෙනිද කියලා කියනවා නේද? අන්න ඒ වචනේ තමයි මෙන්න මේ ඊ කියලා කියන්නේ. එතෙන්ට ර් කියනම එහෙම නැත්නම් කියන්න පුළුවන් ඊ හා හා සන් හා කියලා කියන්නත් පුළුවන්. එතෙන්දී අපි යොදන්නේ හොඳට මතක තියාගන්න සඳ කියනකොට මෙතන සිංචි කියලා දාලා මෙතෙන්ට මේ පැත්තෙන් තමයි ඊ දාලා තියෙන්නේ. මේ වෙනිද කියලා කියනකොට කී වෙනිදද කියලා තුන් වෙනිද හතර වෙනිද කියලා කියනකොට මෙතන එක හෝ දෙක දාලා මෙතන ර් කියලා දානවා. එහෙම නැත්නම් හාව් කියලා යොදනවා. එතෙන්දී අපිට විශේෂත්වයක් තියෙනවා මතක තියාගන්න. මේ පැත්තේදී අපේ අකුරු විදියටම දාන්න පුළුවන්. මෙන්න මේ අකුරු අවශ්‍යම නැහැ දාන්න. මේ අකුරු යොදන්න පුළුවන්. චීන භාෂාවෙන් යොදන්නේ මේ අකුරුමයි. රෝමා පිනීමයි. 那接下来月呢也是就会说一月二月，然后我们也可以用这个阿拉伯一月二月，我们也可以用这个也可以用一月二月。 ඒ කියන්නේ ඒකේ මාසෙ පිටිපස්සට තමයි මේ මාසෙ ඉස්සරහින් තමයි මේ අකුර දාන්නේ. මාසෙ ඉස්සරහින් තමයි දාන්නේ. හොඳට මතක තියාගන්න. මෙතෙන්දී මේ අකුරු ලියන්නත් පුළුවන් අපිට ඕන ර් කියන්නේත් එක
මේක ලියන්න පුළුවන්. දෙකෙන් ඕනම එකක් ලියන්න පුළුවන්. මොකද චීන භාෂාවේ දැනටමත් චීන භාෂාව ඉගෙන ගත්ත කෙනෙක් නම් ඔබ දන්නවා ලිපි ලේඛන ලියනකොට මේ අකුර ලියන්න තියෙන බොහෝ ඒවා. ඒ වගේම මේ අකුර ලියන්න හැබැයි සමුදාමහවාද කියලා නම් ලියන්නේ මෙන්න මේ අකුරු විතරමයි. මේකෙන් පිට වෙනස් මේ අකුරු ලියන්නේ නැහැ. හොඳට මතක තියාගන්න මාසෙ පිටි ඉස්සරහින් තමයි දින දාන්නේ. 那是我们要年吗？学一下12个月。 එහෙනම් අපි මාස 12 චීන භාෂාවෙන් කියන්නේ කොහොමද කියලා බලමු. 1月、2月、3月、4月、5月、6月、7月、8月、9月、10月、11月、12月。 අපි කලින් පාඩම සඳහන් කරා 11 12 කියන්නේ කොහොමද කියලා 11 12 කියලා කියන්නේ කොහොමද කියලා අපි කලින් පාඩමේ සාකච්ඡා කරා. ඉතින් මේ මාසෙ දිනකොට වැඩි දෙයක් නැහැ. 1 2 3 4 5 කියන එක මෙතන ලියුවා. මාසෙ වෙන දින තමයි කියන්න තියෙන්නේ. එතකොට මාස 12 කියන්නේ ඉතාලම පහසුයි. මේ අපි එක අකුරයි ඉගෙන ගන්න අවශ්‍යයි. 那是不接下来呢？接下来我们学习年。 年කියන්නේ අවුරුද්ද. අපි අවුරුද්ද කොහොමද කියලා ලියන්නේ? අපි බලමු. 年我们也是放在数字的后边。数字的后面。也比如说今年，2020年。数字的后面බලන්න. මේ විදිහට තමයි ඔබ ලියනකොට ලියන්නේ 2020 වර්ෂය කියලා ලියනකොට ලියන්නේ ඔබ මෙන්න මේ විදිහට තමයි පිටිපස්සෙන් තමයි අංක දාන්නේ. මෙතන ඉස්සරේ දාන්නේ. 那是不是这个是什么呢？这个是零。那零上先零在这边写的。零。这是2020年。零කියන්නේ බිංදුව නේද මතක තියාගන්න මේ ලින් කියන්නේ මේක දෙවෙනි ටෝන් එකේ ඉන්නේ ලින් කියන්නේ බිංදුව. සාමාන්‍යයෙන් අපි 2020 කියනකොට කියන්නේ ඒ 2020 කියලාම නෙවෙයි අපි භාෂාවට අපි කියන්නේ 2.0 2.0 කියලා තමයි කියන්නේ. early 年කියලා තමයි කියන්නේ 2020 කියනකොට. 那是直接读数字。对对对。一个一个的读。对对对，我也跟他们介绍了。那接下来呢，师傅，我们可以做一个历史。特殊的日子。对对对，好啊。你们国家的。是啊。独立日。独立日，好。那在这边写了，要在排版。哪一年呢？我们的国家独立日子就是1948年。然后2月4号。හොඳට බලන්න. අපි මේ අපේ මේ දිනේ ඔබ දන්නවද? ඔබ දන්නවද? එහෙම නැත්නම් ඔබ මතක් කරලා බලන්න මේ කවද අපි ලියුව දිනේ කියලා. දැක්ක නේද අපි දිනයක් කියනකොට කියන්නේ 1948年 කියලා තමයි කිව්වේ. ඒ වගේම 2月කියන්නේ මාසේ 4日 කියලා කිව්වා 4 වෙනිදා. එහෙනම් බලන්න දැන් ඔබට මේ පාඩමට අහුම්කම් දුන්නා නම් ඒ වගේම ඔබ කලින් පාඩම් වලට අහුම්කම් දුන්නා නම් ඔබ නරඹන කලින් පාඩම් වලට ඔබ සම්බන්ධ වුණා නම් ඔබ දැනටමත් දන්න මේ කේතල 100ට ගණන් කරන හැටි ඒ වගේම ඔබ උපන්දිනය කියන හැටි දැනටමත් දන්නවා. ඒ වගේම ඔබ දන්නවා සතිය දින 7 කියන්නේ කොහොමද කියලා. ඒ වගේම මාස 12 කියන්නේ කොහොමද? අවුරුද්දට චීන භාෂාවෙන් කියන්නේ කොහොමද කියලා. 我们这个也可以用这种的写。也可以。9、4、8年。2月4
日。 චීන භාෂාවෙන් මේ ආකාරයට කියන්න පුළුවන්. නමුත් බොහෝ විට මේ ආකාරයට චීන මේ වෙනකොට මේ අවස්ථාවේකොට ලිපි ලේඛනවල යම් අවස්ථාවල මේ විදිහට පාවිච්චි වෙනවා. මේ විදිහට චීන භාෂාවෙන් කියන්නේ මෙන්න මේ ආකාරයට. ඉතින් නා ශුරු චීන 今天就学到这里，但是我们如果说要发展星期的，我们会把星期放在这个最后面。好的，是。那今天我们上到这里啊。好的。好的，那谢谢你啊。不客气。好，再见。再见。